කම්පියුටර් එකකින් YouTube අහන කෙනෙක්ද? මොකක්ද මේ කතාව? YouTube සාමාන්‍යයෙන් බලනවනේ. YouTube ඇයි අහන්නේ? නැහැ. සමහර channels තියෙනවා අපිට බලන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ channels අහන්න පුළුවන්. ඒ වගේම YouTube එකේ music තියෙනවා. මේ දේවලුත් අපිට අහන්න පුළුවන්. හැබැයි අපි web browser එකේ මේක play කරලා minimize කරොත් already background එකේ video එක run වෙනවා, video එක play වෙනවා. ඉතින් මේකට යම්කිසි data ප්‍රමාණයක් ඔයාගෙන් යනවා. ඔයා YouTube package එකක් දාගෙන හිටියත් මේ package එකටත් data ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේක ඉවර වෙන එක තමයි මේ වැඩෙන් වෙන්නේ. ඉතින් අද මම කියලා දෙන ක්‍රමෙන් ඔයාලට හැකියාව තියෙනවා YouTube එකේ වීඩියෝ එකක් සම්පූර්ණයෙන්ම freeze කරලා audio එක විතරක් අහන්න. ඉතින් ඒ ක්‍රමය මොකක්ද? එහෙම පුළුවන්ද? එතකොට ඔයාලට හැකියාව තියෙනවා data වැඩි කපා ගන්නේ නැතුව වීඩියෝ එක pause කරලා තියෙන්නේ. හැබැයි audio එක play වෙනවා. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. Hustle hard, hustle every single day. I'll be making moves till I'm හැමදාමත් වගේ මතක් කරනවා අපි subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. subscribe කරලා නැත්නම් වැඩකුත් නැහැ. ඒ තරම් tutorials ඉගෙන ගන්න දේවල් CREATIVEARTLK channel එකේ මේ වෙද්දිත් upload කරලා තියෙනවා. ඉතින් මොකක්ද මේ YouTube එකේ audio එක විතරක් අහන්න පුළුවන් ක්‍රමය? ඉතින් මේකට අපිට use කරන්න තියෙන web browser එකට extension එකක්. මේක ඔයාලට පුළුවන් Brave browser එකට, Chrome එකට, Microsoft Edge එකට මේ ඕනම එකකට use කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේ extension එක setup කරගන්නේ සහ මේක use කරන්න කියලා. අපි යමු ටක් ගාලා PC එකට. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ Google එකට ගිහලා search කරන්න audio only YouTube කියලා. ඉතින් මේක search කරන්න අමාරුයි නම් මම description area එකේ අනිවාර්යෙන්ම link එක note down කරලා තියෙනවා. ඒක select කළත් ඔයාලට මේ extension එක download කරගන්න යන්න පුළුවන්. search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පළවෙනියටම link එකක් බලා ගන්න පුළුවන්. මේ link එක පළවෙනියට එන්නේ Google වලින් search කරොත් සාමාන්‍යයෙන් ඔයා වෙන search engine එකකින් මේක search කරොත් සමහර වෙලාවට මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම description එකේ තියෙන link එක follow කරන්න. මම හිතනවා ඒක ගොඩක් lazy කියලා. මම මේ extension එක select කරනවා. select කරාට පස්සේ Chrome web store එකට ඔයාව මේ විදිහට redirect වෙනවා. මෙතනදී ඔයාලට extension එක බලා ගන්න පුළුවන් audio only YouTube කියන එක. මෙතනදී සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ section එකේ තියෙන add කියන button එක press කරන්න. ඔයා use කරන web browser එක මත මේක මෙතන වෙනස් වෙනවා. මෙතන තියෙන්නේ add to Brave කියලා. මම Brave browser එක use කරන නිසා මම මේක select කරලා මේ විදිහට extension එක add කරගන්නවා. ඊට පස්සේ මට මේ විදිහට notification එකක් එනවා audio only YouTube has been added to Brave කියලා. ඉතින් අපි බලමු මෙතන full screen mode එකෙන් exit වෙලා මේ extension එක add වෙලාද කියලා. ඊට පස්සේ ඔයාගේ web browser එකට මේ extension එක හරියටම add වෙලාද කියලා ඔයාලට confirm කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒක active කරන්න, ඒ වගේම deactivate කරන්න වගේ දේවලුත් එතනින් කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ web browser එකේ යන්න මෙන්න මේ section එකේ තියෙන dot 3 option bar එකට. ඊට පස්සේ Brave එකේ නම් මෙතන extensions කියලා එළියෙන්ම බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. එතනදී මම use කරන extension මෙතනදී on off කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති audio only YouTube කියන එක මම මේ වෙලාවේ active කරලා තියෙන්නේ. මෙතන ඔයාලට අනවශ්‍ය නම් disable කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා Chrome web browser එක use කරනවා නම් ඒකෙත් මෙතන dot 3 option icon එක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ more tools බලා ගන්න පුළුවන්. මෙතන extensions තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ ඔයාගේ extensions හැම එකක්ම බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති audio only YouTube කියන එක මේ මොහොතේ මම active කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මෙතන remove කරන්න පුළුවන්. මෙතන switch එක on off කරලා disable enable වගේ දේවල් කරගන්න පුළුවන්. right මම නැවතත් යනවා Brave web browser එකට. මොකද මගේ main web browser එක ඒක නිසා. හරි ඊට පස්සේ web browser එකේ මෙන්න මේ දකුණු අත පැත්තේ extension icon එක තියෙනවා. ඉතින් Chrome එකෙත් මේ icon එක මේ විදිහටම බලා ගන්න පුළුවන්. ඒක නිසා ගැටලුවක් වෙන්නේ නැහැ. මම මේ extension icon එක select කරනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේක pin කරගන්නවා. මෙන්න මෙතන pin icon එක select කළා. දැන් ඔයාලට පේනවා ඇති මේක active මට්ටමේ තියෙන්නේ. ඔයා මේක නැවතත් select කරොත් ඔයාලට පේනවා ඇති ඒක black and white වෙනවා. ඒ කියන්නේ hide වගේ වෙනවා. ඒ කියන්නේ ඒක inactive මට්ටමේ තියෙන්නේ. මම මේක නැවතත් select කරගත්තාම ඒක නැවත active වෙනවා. extension එක enable කරලා නැවතත් මම home page එකට එනවා. home page එකට ඇවිල්ලා අපි sl.com channel එකේ වීඩියෝ එකක් play කරලා බලමු. මම මේ විදිහට select කරනවා. YouTube studio එකට ගියාන් පස්සේ 2022 select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එකට අදාළ thumbnail එක විතරක් screen එකේ freeze වෙලා තියෙනවා. ඊට යටින් ඒකට අදාළ audio එක විතරක් play වෙනවා. මෙතනදී වීඩියෝ එක load වෙන්නේ නැති නිසා අපි සාමාන්‍යයෙන් computer එකේ YouTube එකෙන් සින්දු අහනවා නම් මම විශ්වාස කරනවා මේක හොඳ ක්‍රමයක්. සින්දු විතරක් නෙමෙයි අපි මොනවා හරි documentary එකක් අහනවා නම් මොකක් හරි
හරි වැඩසටහනක් අහනවා නම් මේ ක්‍රමය ගොඩක් හොඳයි data saving කරගෙන අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි නැවතත් අපි මේ extension එක off කරොත් මොකද වෙන්නේ? මම මේ විදිහට දකුණු අත පැත්තේ section එකට ඇවිල්ලා මේ extension එක off කරගන්නවා. off කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ page එක refresh වුණා. refresh වෙලා අර thumbnail එක අයින් වෙලා normal video එක play වෙන්න ගන්නවා. ආයි නැවතත් extension එක on කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එක ෆ්‍රීස් වෙනවා සම්පූර්ණයෙන්ම. ඒ වගේම මෙතන මැසේජ් එකක් වැටෙනවා මේකේ ඔඩියෝ එක විතරයි ප්ලේ වෙන්නේ කියලා. මම විශ්වාස කරනවා අද ටියුටෝරියල් එක ගොඩක් ඉන්ටරෙස්ටිං ටියුටෝරියල් එකක් වෙන්න ඇති. ඉතින් මේ එක්ස්ටෙන්ෂන් එක ගැන මීට කලින් ඔයා දැනන් හිටියද? අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න සහ වෙනත් විදිහේ එක්ස්ටෙන්ෂන්ස් ඔයා දන්නවා ඇති මේ වැඩේම කරගන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකට කමෙන්ට් කරන්න කියලා හැමෝටම ඉන්වයිට් කරනවා. ඉතින් අලුත් ටියුටෝරියල් එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම සයින් අවුට් වෙනවා. මම ස්ටිව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්. go, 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 go.